හරි දයාබර සිසු දරුවනි එහෙනම් අපි සුබ මොහොතින් වැඩේ පටන් ගමු. තව ළමයි සම්බන්ධ වෙයි. ඇත්තටම කියනවා නම් මේ පාඩම් මාලාව සහ මේ වැඩසටහන අපි ආරම්භ කරන්න හිතුවේ අපේ ලෝ එන්ට්‍රන්ස් කරන ළමයි වෙනුවෙන් විතරක් නෙමෙයි. LLB එන්ට්‍රන්ස් කරන ළමයි වෙනුවෙන් විතරක් නෙමෙයි. එහෙමනම් අපි රිටන් එක්සෑම්ස් වලට විතරක් උගන්වන විදිහකට මේ පාඩමාලාව සංවිධානය කරන්න අපිට පුළුවන්කම ලැබෙනවා එහෙනම්. හරි? අපි එහෙම නොකර ඇත්තම කතාව අපි ස්පෝකන් ඉංග්‍රීසි පැත්තත් බලලා ළමයාගේ ඉංග්‍රීසි කතනයක් දියුණු කරමු. අපි පැය 4ක් දවසකට වැඩ කරමු සතියට. හරි? ඔයගොල්ලෝ කැමති නම් පසුවට මාස 2කට විතර 3කට විතර පස්සේ තව අතිරේක පැය දෙකකුත් දාගමු. ඒවා තව ඉස්සරහට කරන වැඩ. දැනට පැය 4ක් හෝ 4මාරක් සෑම බ්‍රහස්පතින්දා මේ වැඩේ කරමු. පළවෙනි මාසේ ෆස්ට් මන්ත් එක අපි නොමිලේ කරමු. මෙවැනි වැඩසටහනක් අපි යෝජනා කරේ ඇත්තටම ඔබේ ඉංග්‍රීසි වලට තියෙන බය අතහැරලා මුල ඉඳන් සරලව ඒ වගේම අවශ්‍ය කරන සියලු ව්‍යාකරණ පාඩම් ටිකද ඊළඟට ගත්තාම අර අපි කියනවා ස්පෝකන් ඉංග්‍රීසි වල තියෙන විශේෂ කොටස් ඒ කියන්නේ ගුරුවරු සමහර අය ඒවා කියලා දෙන්නෙත් නෑ මොකද හේතුව ඒවා එහෙම කියලා දුන්නාට පස්සේ ළමයා ටිකක් ඉක්මනින්ම චතුර ලෙස කතා කරන්න ගන්නවනේ. ඒකින්ද සමහර මම දැකලා තියෙනවා සමහර තැන්වල එවැනි ටිකක් අර නිකන් ගුරු මුෂ්ටිය වගේ තියාගෙන වැඩ කරන තත්ත්වයන්ුත් අපිට අහන්න දකින්න ලැබිලා තියෙනවා ළමයි කියන කතා. මෙතන කිසිම එහෙම දෙයක් නැහැ. පැහැදිලිව සියලුම දේ දිගහරින තැන. ඒකින්ද මම වැඩි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ දැන් අපි ප්‍රධාන වශයෙන්ම අපේ වැඩසටහනේ මූලිකම කොටස මේ පාඩම එහෙම නැත්නම් මේ පාඨමාලාව අපි නිවැරදිව හඳුන්වා දෙන්න ඕනේ. මොකද්ද මේ කරන්න යන්නේ කියලා. ඒකට මම හිතනවා මට වැඩි සුදුස්සෙක් දැන් ඔබ ඉදිරියේ පෙනී හිටලා තියෙනවා. පෙනී හිටී දැන් මම ආරාධනා කරනවා සුරේෂ් රත්නායක ගුරුතුමාට ඇත්තටම අපි මේ English for your profession කියලා කරන්නේ මොකද්ද? ඔබේ වෘත්තීමය ජීවිතය උදෙසා ඉංග්‍රීසි භාෂාව අපි ගොඩනගන්නේ කොහොමද? මේ වැඩපිළිවෙල අද ආරම්භ කරනවා. ඒක ළමයි කියවා සර් සම්මන්ත්‍රණේ නේද අද කමන්න නැද්ද ආවේ නැති උනාට කියලා අද උගන්වන්න. සම්මන්ත්‍රණ නැහැ. හරි? නේද? බොරුවට ඉතින් අපි සම්මන්ත්‍රණ කිය දඟලන්න දෙයක් නැහැ නේ. දැන් මේක ලෝ එන්ට්‍රන්ස් වගේ එහෙම නිකන් එහෙම යන ගමන් මගක් පැහැදිලි කරලා නීතිඥ වෘත්තියට යන විදිය පැහැදිලි කරලා එහෙම එකක් අවශ්‍ය වෙන්නේ නැහැ නේ. ඉංග්‍රීසි ලැන්ග්වේජ් එකක් හදාරනකොට. නේද? ඒකින්ද මතක තියාගමු. කෙලින්ම වැඩේට පටන් ගන්නෙ. එහෙනම් සුරේෂ් රත්නායක මගේ සහෝදර ගුරුතුමාට යොමු වෙනවා. මම මොහොතකට නතර වෙනවා. මම ඔබෙන් ඉල්ලනවා මේ අද පැය 4වත් ලොග් අවුට් නොවි ලස්සනට රැඳිලා ඉන්න. හරි? මොකද හේතුවක් තියෙනවා. අද ගන්න ගැම්ම තමයි අපිට මාස 6ක් පුරාවටම අල්ලන් ඉන්න හේතු සාධක වෙන්නේ. හරි? රයිට් එහෙමනම් මම යොමු වෙනවා සුරේෂ් රත්නායක ගුරුතුමාට. මම පොඩ්ඩකට නිහඬ වෙනවා. මම නැවත මැදදී ආපහු සම්බන්ධ වෙන්න. Right. Good evening, Pute. Can you hear me, Baba? ඔයාලට මාව ඇහෙනවද පුතේ? ඇහෙනවද? Right. Good. Thank you. Not clear. Not clear means ඇහෙනවනේ. හරි. Okay. මාව පේනව නේද? Yes. Okay. හරි. ඇහෙනවා පේනවා. Yeah, you're audible and visible. Right. Okay. Thank you. Right. Okay, Pute. Before I start the class, I would like to welcome you all to our course. Right. අපේ course එකට පුතාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. අපි මේ කරන course එක මේ කරන්නේ 3 වෙනි batch එක අපේ. අපි මීට කලින් batches දෙකක් අවසන් කරා. ඉතින් thank you so much ඔයාලා ආවට අද මාත් එක්ක සම්බන්ධ වෙලා වැඩ කරා. මේ වැඩේ පටන් ගන්න කලින්ම කියන්න ඕනි පුතේ මේක කරන්න ගොඩක්ම මට ඇත්තටම මට ටයිම් එකක් නැති වෙලාවක මම මගේ තව පන්ති වගේකුත් නවත්තලා තමයි මේ ටයිම් එක දාගත්තේ. ඒතර මේ ශම්මික සර් තමයි මේක ඔක්කොම පුතාලට මේ වැඩේ කරලා දෙන්න කියලා මාව මේ වැඩේට යොමු කරලා මේක පිටිපස්සේ ඉඳගෙන
මේ දක්වාම සහ මේක අවසාන වෙන මොහොත දක්වාම අපිත් එක්ක වැඩ කරන ගුරුවරයා. ඒ නිසා මම මේකේ කරන්නේ චූටි දෙයක් විතරයි. මම කරන්නේ පුතාට උගන්වන එක. ඒතර මේ වැඩසටහන සම්පූර්ණ ඇත්තටම කිව්වොත් ඇදගෙන යන්නේ ශම්මික සර්. රයිට්? මම කරන්නේ උගන්වන එක විතරයි. ඒ නිසා මේ පුතාලා සර්ට ස්තුතිවන්ත වෙන්න ඕනේ. මොකද මේ වගේ අවස්ථාවක් ඔයාට ලබා දීම ගැන. හරි? මොකද හේතුව ගොඩක් පුතාලට තියෙන ප්‍රශ්නයක් තමයි ඉංග්‍රීසි ටික හරියට මුලින් ඉඳලා ඉගෙන ගත්තේ නෑ. නැත්නම් අල්ලගන්න බැරි වුණා කියන එක. ඒ නිසා ඒකට විසඳුමක් විදියට තමයි අපි මේ English for your profession කියන කෝස් එක ප්ලෑන් කරේ. අපි මේක ගිය අවුරුදු වලත් කරා. ඒකේ ගොඩක් ළමයි අපිත් එක්ක සම්බන්ධ වෙලා වැඩ කරපු අය ගොඩක් හොඳ ප්‍රතිඵල ගත්ත අවසාන වෙනකොට මාස 6 අවසානයේදී සෑහෙන ලොකු දැනුමක් පුතාලට ලැබෙනවා. ඒක ලොකු දැනුමක්. ඒක මම කියනවට වඩා මාත් එක්ක ඉඳලා වැඩ කරලා බලන්න. එතකොට ඔයාට ඒක තේරෙයි. මම බොහොම සරලව පුතාලට හෙමින් ලස්සනට ප්ලෑන් කරපු වැඩසටහනක් තමයි මේ මාස 6 කරන්න ප්ලෑන් කරලා තියෙන්නේ. ඒතර පුතාලා හැම කෙනෙක්ම පියවරෙන් පියවර තමයි රයිට් පියවරෙන් පියවර තමයි අපි ඉස්සරහට වැඩ ටික කරගෙන යන්නේ. ඒ නිසා පුතාලා නැවත සැරයක් මම ඔයාලට කියන්නේ ඔයාලා ශම්මික සර්ට ස්තුතිවන්ත වෙන්න ඕනි. මේ වැඩසටහන කරන්න මාව මෙතෙන්ට එක් කරගෙන ආවට. පැහැදිලි නේද? හරි. එහෙනම් අපි වැඩේ පටන් ගමු. පුතාලට තියෙන ගැටලුවක් තමයි most of you guys නේද? ඔයාලා ගොඩක් අය complain about something. ඔයාලා මොනවා හරි ගැන දෙයක් කියනවා complain කරනවා. That means ඔයා කියන්නේ මොකක්ද? You can understand English. Some people say you can understand English but you can't speak. ඔයා කියනවා සමහර අය කියනවා මට ඉංග්‍රීසි තේරෙනවා හැබැයි මට ඒකට කතා කරගන්න බෑ. Some people say I can write English properly but I can't speak when the time comes කියලා. කියන වේගෙ වැඩිද නෑ නේද? ඒ කියන්නේ සමහර අයට ලියන්න පුළුවන් සමහර අයට කතා කරගන්න අමාරුයි. ඒතර ගොඩක් අය කියන දෙයක් තමයි මට ඉංග්‍රීසි තේරෙනවා I can understand English but I can't speak. Others say I can write English properly but I can't speak in English කියලා. The reason behind this මේකට පිටිපස්සේ තියෙන reason එක තමයි එහෙම නැත්නම් මේකට හේතුව තමයි පුතාලා හරියට language එක පිළිවෙලට study කරලා නැති එක. ඒ කියන්නේ අපි හරියට language එක අපේ brain එක ඇතුලේ store කරගෙන නැහැ. පැහැදිලි නේද? store කරගත්තොත් නිවැරදිව අපිට ඕන වෙලාවක ඒක ආපහු එළියට අදින්න පුළුවන්. දැන් පුතා හිතන්නකෝ ඔයාට තියෙනවා store room එකක්. හරිද? ඔයා ඒකේ ඔයාගේ තියෙන ඔක්කොම දේවල් එක ගොඩේම ගිහිල්ලා දැම්මොත් ඔයාට පුළුවන් ද පොඩි ඇණයක් ඕන වෙච්ච වෙලාවක ඒක ආපහු ගන්න බෑ නේද? හැබැයි ඔයා ඒක ස්ටෝර් කරොත් කිසි පිළිවෙලකට මොකක් හරි ප්‍රොපර් මැනර් එකකට නේද? ඇන ටික වෙනම ප්ලාස්ටික් කෑලි වෙනම empty bottles වෙනම නේද? ඊට පස්සේ තව රෙදි වගේ දේවල් වෙනම cables වගේ දේවල් වෙනම wires මොන හරි තියෙනම් ඒවා වෙනම තිබ්බොත් පුතාට ගන්න ඕනි මොකක්ද? when the time comes වෙලාව ආපුවාම you will be able to take it out. අරක ටක් ගාලා එළියට ගන්න පුළුවන්. The same theory must be applied for the language. ඔන්න ඔය theory එකම තමයි අපි language එකට apply කරන්නත් ඕනේ. මොකද හේතුව language එක ඔයාට පුළුවන් වෙන්නේ ඒක පිළිවෙලකට ඔයාගේ ඔළුවේ ස්ටෝර් කරලා තිබ්බොත් විතරමයි.
තේරුණා නේද? ඔයාගේ ඔළුවේ properly store කරලා තිබ්බොත් විතරයි අවශ්‍ය වෙලාවට එළියට ගන්න පුළුවන් වෙන්නේ. නැත්තම් අර store room එකේ කතාව තමයි කියන්න තියෙන්නේ. ඒ නිසා පුතාලා ඉගෙන ගන්නකොට කලබලයට ලැන්ග්වේජ් එකක් ඉගෙන ගන්න බෑ. කලබලයට මට උගන්වන්නත් බෑ. බොහොම පිළිවෙලට හෙමින් කලබල නැතුව පියවරෙන් පියවර තමයි ඔයාගේ මනස ඇතුලේ මේ ලැන්ග්වේජ් එක ස්ටෝර් කරන්න ඕනි. දැන් ඒක චූටිම කාලේ ප්ලෑන් කරලා කරා නම් අපිට නොදැනුවත්වම අපිට මේ ලැන්ග්වේජ් එක අල්ලගන්න තිබ්බා. දැන් එහෙම නෑනේ. දැන් පුතා ඇඩල්ට් කෙනෙක්. ඔයාට ගොඩක් වැඩ තියෙනවා. ඔයා ජොබ්ස් වල ඉන්න අය සමහර අය ප්‍රොෆෙෂනල්ස්ලා. සමහර අය ටීචර්ස්ලා. සමහර අය ගවර්න්මන්ට් සර්වන්ට්ස්ලා නේ සමහර අය ස්ටුඩන්ට්ස්ලා. පුතාලා හැමෝම මොනවා හරි දෙයක එන්ගේජ් වෙලා. ඔයාගේ මේ ස්ටෝර් රූම් එක ගොඩක් දේවල් වලින් දැන් පිරීලා තියෙනවා. ඒ නිසා empty storage එකක් ඔයා ගාව නැහැ. පොඩි කාලේ වගේ. ඒ නිසා මේක පිළිවෙලට දැන් ඔයාට තේරෙනවා දැන් තමයි පිළිවෙලටම ඉගෙන ගන්න ඕනි. ඇයි කියන්නකෝ? ඒ කියන්නේ මේක ඇතුලේ ගොඩක් දේවල් තියෙන නිසා. පුතා ඩිග්‍රී එකක් කරා නම් ඒක සම්බන්ධ කරුණු ගොඩාක් ඔයා ගොළුවේ තියෙනවා. ප්‍රොෆෙෂනල් කෝස් එකක් කරා නම් ඒක සම්බන්ධ කරුණු වෙනම තියෙනවා. දැන් පුතාලා මේ දවස්වල ලෝ එන්ට්‍රන්ස් කරනවා, LLB එක්සෑම්ස් කරන්න try කරනවා. ඒකේ සම්බන්ධ වෙනම කරුණු තියෙනවා. ඒ නිසා පුතේ මේ ඔක්කොම ස්ටෝර් කරගත්තාම අපේ මේ ස්ටෝරේජ් එක එන්න පොඩ මොකද වෙන්නේ පිරෙනවා. හැබැයි මේක පිරিলি ඉවර වෙන්නේ නැහැ. ඔයාට ඕන තරම් දේවල් ඉගෙන ගන්න පුළුවන්. unlimited capacity එකක් ඔයා ගාව තියෙනවා. But the thing is, when you store these things inside your mind, they must be put in an order. They must be put properly so that you can take them out when the time comes කිව්වොත් හරි. මං කියන ඉංග්‍රීසි තේරෙනව නේද ටිකක්? හරි. If you can't understand what I say, Pute, don't worry, right? Sometimes I will speak in English so that you can just listen to my voice because this is an English class, no? Right? Then you have to just keep on listening to me. Keep on listening to my speech and see how I am speaking. And try to mimic, try to imitate my voice and the way how I speak the language. You have to always imitate your teacher because when I was learning the language, a smart teacher was the one who taught me English. So I always imitated his voice, his accent, his way of teaching, his way of explaining everything. That is how I learned this language, and today I have become a teacher. And I've been teaching English for more than 10 years now, right? So guys, what I want to tell you is, Pute, if you store something properly inside your mind, then only you can take them out when the time comes. You got it, Baba? දැන් මෙතන ඉංග්‍රීසි හොඳට පුළුවන් අය ඉන්නවා. එයාලට මම මේ කියන දේ හොඳට තේරෙනවා. දැන් ඉංග්‍රීසි හොඳට පුළුවන් කෙනෙක් මේක ලොග් වෙලා ඉන්නම්. එයා දන්නවා මම මේ කියන එකේ රහස. පැහැදිලි නේද? ඒ නිසා පුතේ ඔයාලා මුලින්ම මේ ක්ලාස් එකට ආවට thank you so much. ඔයාලා මං වෙනුවෙන් කරන්න ඕනේ ශම්මික සර් වෙනුවෙන් කරන්න ඕනේ දෙයක් තියෙනවා. මම වෙනුවෙන් නෙමෙයි. ඒක ඔයාලා කරන්න ඕනේ ශම්මික සර් වෙනුවෙන්. මොකද මම කරන්න උගන්වන එක විතරයි. ශම්මික සර් තමයි මේකේ ඔයාට ඉංග්‍රීසි ටික උගන්වන්න, ඔයාට ඉංග්‍රීසි ටික කියලා දෙන්න කියලා මාව ෆෝස් කරේ. ඒතොර එයාගේ තියෙන ටාගට් එක ඔයා අචීව් කරන්න නම් ඔයා මම කියන ඊළඟ පොයින්ට් එකට යන්න ඕනේ. ඊළඟ පියවර කරන්න ඕනේ. ඒක තමයි පිළිවෙලට මේක හරියට ස්ටඩි කරගන්න. ඒක ස්ටඩි කරනවා කියලා ඔළුව හදාගන්න. පැහැදිලිද? ලැන්ග්වේජ් එකක් අපේ ඇඟ ඇතුළට ආවට පස්සේ ඒක කතා කරගන්න බැරි වෙනවා කියලා කියන්න බෑ. කතා කරන්න පුළුවන් වෙනවා. හැබැයි හරියට ඒක ස්ටෝර් වෙලා තියෙන්න ඕනේ. ඒ නිසා මේකේ තියෙන්නේ හැමතිස්සෙම ලැන්ග්වේජ් එක මුලින්ම අපේ මයින්ඩ් එක ඇතුලේ ප්‍රෝග්‍රෑම් කරන විදිය තමයි ඔයා කතා කරන විදිය සහ කතා කරන ෆ්ලුවන්සි එක ඩිපෙන්ඩ් වෙන ප්‍රධානම සාධකය. ඒ නිසා ඔයාලට මම ආරාධනා කරනවා මේක බොහොම සරලව මුලින් ඉඳලා කරන කෝස් එකක්. ඒ නිසා පුතාලට දැනුම ඉංග්‍රීසි තියෙන්න පුළුවන් යම් ප්‍රමාණයක් ඒත් ඉවසලා ඉන්න. කිසිම දැනුමක් නැහැ වෙන්න පුළුවන් ඒත් ඉවසලා ඉන්න. ඇවරේජ් ළමයි ගොඩක් ඉන්නවා. මැද ළමයි. එයාලටත් දෙයක් තියෙනවා. ඒ නිසා පියවරෙන් පියවර අපි ඉස්සරහට යමු.
මොකද මගේ වැඩ බොහොම පිළිවෙලයි. මං හරිම හේමින් සරලව ලස්සනට නීට් එකට මේ ලැන්ග්වේජ් එක කියලා දෙනවා. කතා කරන විදිය කියලා දෙනවා. ලියන විදිය කියලා දෙනවා. අහගෙන ඉඳලා තේරුම් ගන්න විදිය කියලා දෙනවා. ඒ නිසා මේ හැම පොයින්ට් එකකට මට තියෙනවා පොඩි ස්ටයිල් එකක් නැත්නම් වේ එකක් ක්‍රමයක්. ඒ ක්‍රමය හරියට ඇප්ලයි කරලා මම පුතාව ගෙනියනවා ඉස්සරහට. ඒ නිසා ඔයාලා මාත් එක්ක පිළිවෙලට වැඩ කරන්න. ශම්මික සර් බලාපොරොත්තු වෙච්ච දේ වාට කරන්න පුළුවන් වෙන්න කියලා මම වාට විශ් කරනවා. ඔයත් ඔයාගේ උපරිමෙන් ලස්සනට පිළිවෙලට වැඩ ටික කරන්න. ওই ටික තමයි මට පුතාට ෆස්ට් ඩේ කියන්න තියෙන්නේ. ඔයාගේ ටයිම් එක ගොඩක් වටිනවා. අපි වැඩ ටික ඉස්සරහට කරගෙන යමු. මොනවා හරි දෙයක් පැහැදිලි නැත්නම් ටක් ගාලා මට chat එකට එවන්න. සිංහලෙන් හරි ඉංග්‍රීසි වලින් හරි it doesn't matter, you can use any language, right? If there are Tamil students who cannot understand Sinhalese Pute, I will sometimes explain in English so that you can understand. I don't know about the Tamil language. I'm extremely sorry for that, right? If you cannot understand Sinhalese, Baba, just let me know, right? The Muslim guys, I'm especially addressing you guys, the Muslim ones and the Tamil ones, right? There are some people, they cannot understand Sinhalese. So, එතකොට මම ටක් ගාලා ඒක ඉංග්‍රීසි වලින් කියන්නම්. එතකොට පොඩි message එකක් දාන්න. Can you explain that in English කියලා. Okay? Right. Let's get started. එහෙනම් අපි වැඩේ පටන් ගමු. හරිද? හොඳයි. මම ඔයාලට විශ් කරනවා. ඔයාලා ඉංග්‍රීසි වලින් කතා කරන්න ඕනි. චූටි ළමයි ඉංග්‍රීසි කතා කරනවා දැකලා ඇති. පොඩි ළමයි නේද? ලොකු අය කතා කරනවා, වයසක අය කතා කරනවා. ඇයි ඔයාලට බැරි? පුළුවන්. ඔයාලට පුළුවන්. ඒ නිසා මුලින්ම ඔයාගේ concept එක ඔළුවේ තියෙනවා නම් ඔයාගේ misconception එකක් මට බෑ කියලා ඒක අයින් කරගන්න මුලින්ම. right? ඔයා මාව විශ්වාස කරන්න, ශම්මික සර් විශ්වාස කරන්න, ඔයාට අපිව විශ්වාසයි නම් ඔයා අපි කියන විදිහට මේ වැඩේ කරොත් definitely at the end of the course you will be able to speak the language fluently like me. ලස්සනට ඉංග්‍රීසි ඔයා කතා කරයි. right? Speak in English beautifully කියන එක. ලස්සනට ඉංග්‍රීසි කතා කරනවා කියන එක. ඒ කියන්නේ මොනවා හරි නෙමෙයි. ලස්සන English. See how I am speaking. බලන්න මම කතා කරන විදිය. ඒ වගේ ලස්සනට English කතා කරන්න. effortlessly English වලින් කතා කරන්න තමයි අපි ඔයාට උගන්වන්නේ. හරි. එහෙනම් අපි වැඩේ පටන් ගමු. අපේ කාලය හරි වැදගත්. අපිට තියෙන පැය 4ක් විතර පුතේ. මම හැමදාම බ්‍රහස්පතින්ද තමයි මේ ක්ලාස් එක කරන්නේ. ඒතකොට හරියටම 7ට පටන් ගන්නවා. 11 දක්වා විතර අපි මේ ක්ලාස් එක කරනවා. ටිකක් ඔයා හොඳට හුරු වුණාට පස්සේ මට අපි තා පැයක් විතර වැඩි කරලා ප්‍රැක්ටිස් කරන ඒවා කරනවා. හරි? පළවෙනියෙන් මුල් කාලේ එච්චර ලොකුවට ඔයාට මේක සෙට් වෙනකම් ඔයාගේ භාෂාවෙන් කිව්වොත් අපි පැය 4ක් විතර කරමු. ඊට පස්සේ ඔයා මට හුරු වුණාට පස්සේ ස්පෝකන් කරනකොට කතා කරද්දි ටික ටික අපිට වෙලාව ගොඩක් ඕනි වෙනවා. ඒත් අපි තා පැයක් හමාරක් අනිවාර්යයෙන්ම ගන්නවා. හරි? Okay guys, I wish you all the best. මම ඔයාලට සුබ පතනවා. අපි වැඩේ පටන් ගමු. එහෙනම් මුලින් ඉඳලම තමයි මේ වැඩේ කරන්න හදන්නේ. හොඳයි. පුතේ මේ අහන්න ඕන. දැන් මම උගන්වනවා, right? හොඳට අහගෙන ඉන්න. දැන් කතන්දර ඔක්කොම ඉවරයි. ආපහු සැරයක් මම ඔයාලට කියනවා මේ වැඩේ කරන්නේ ශම්මික සර්. ඒ නිසා ඔයාලා එයාට ස්තුති කරන්න. එයාට thank you කියන්න. මොකද එයා තමයි මේ ප්‍රෝග්‍රෑම් එක පටන් ගත්තේ. මම කරන්නේ මෙතන උගන්වන එක විතරයි. Okay? Right. Thank you so much. Right. අපි එහෙනම් වැඩේ පටන් ගමු. මේ බලන්න. පුතාලා දන්නවද? When you are going to learn a language, ඔයාලා language එකක් ඉගෙන ගන්න ගියාම where should you start? ඔයා කොතනින්ද පටන් ගන්න ඕනි? How should you start that? කොහොමද ඔයා පටන් ගන්න ඕනි? When to start? කොහෙන්ද පටන් ගන්නේ? කොතනින්ද පටන් ගන්නේ? That's a very big issue for you guys. ඒක ලොකු ප්‍රශ්නයක්. ඔයාට ලොකු issue එකක්. කොහෙන්ද පටන් ගන්න කියන්නේ? My suggestion is, guys, you have to start any language right from the very beginning. I am teaching this course right from the very beginning. That means from A to Z. A is the first letter of the English alphabet and Z is the last letter of the English alphabet. What do you mean by A to Z? It's an idiom, Pute. Which means that from A to Z means completely. From the first letter up to the last letter. So we are going to learn the language from A to Z. That is my concept. Learn the language from A to Z. Hariyata language එක study කරන්න from A to Z. You will be able to speak. You will be able to write. You will be able to listen. You will be able to read anything. And you will be able to present something. Anything, not something, anything. You got it? එනිසා බය නැතුව වැඩේ පටන් ගන්න මුලින් ඉඳලම. එනිසා මම චූටි තැනකින් වැඩේ පටන් ගන්නෙ. ෆස්ට් එකේදී අපි මුලින්ම කතා කරන්නේ පොඩ්ඩිම තැනකින්
ඒ නිසා කලබල නැතුව මාත් එක්ක එතන ඉඳලා ඉස්සරහට යන්න. අද දවසේ මම කරන්නේ බේසික් ලෙසන්ස් කීපයක් පුතාලට ග්‍රෑමර් වලට. ඊට පස්සේ මම ඔයාලට හොඳ vocabulary lesson එකක් කරනවා. ඊට පස්සේ ඔයාලට මම හොඳ speaking lesson එකක් කරනවා. ඔය ටික තමයි අද දවසේ අපි කරන්නේ. දැන් පුතාලා ටිකක් හුරු වුණාම කතා කරන වැඩේ අපි පටන් ගන්නවා. සති දෙකක් තුනක් විතර ගියාම. එක සැරේට කතා කරොත් ඔයාට මේක එපා වෙනවා. හරි? ඒ නිසා මම එක පිළිවෙලට කරන්නම් පුතාලා මාත් එක්ක වැඩ කරගෙන යමු. චුට්ටක්වත් බය වෙන්න එපා. ඔයාට මම ඉන්නවා මෙතන උදව් කරන්න. කිසි ප්‍රශ්නයක් නැහැ. ඕන ප්‍රශ්නයක් අහන්න ඕන දෙයක් ලැන්ග්වේජ් එක ගැන මම ඔයාට කියලා දෙනවා. හොඳ එක්ස්පීරියන්ස් එකක් මට තියෙනවා. ඒ නිසා ඔයා බය වෙන්න එපා. වැඩ ටික මාත් එක්ක කරගෙන යමු. Okay? Right. Let's get started. අපි දැන් වැඩේ පටන් ගමු. පුතේ, ඔයාලා දන්නවා භාෂාවක තියෙනවා හෝඩිය කියලා එකක්. නේද? මොකද තියෙන්නේ? හෝඩිය. හෝඩියට මොකද්ද පුතේ අපි ඉංග්‍රීසි වලින් කියන්නේ? පොඩ්ඩක් නිකන් මතක් කරන්න බලන්න. මොකද කියන්නේ? ඇල්ෆබෙට් කියලා කියනවා නේද? ඇල්ෆබෙට්. ඉංග්‍රීසි හෝඩියට කියනවා ඉංග්‍රීසි ඇල්ෆබෙට් කියලා. ටැමිල් හෝඩියට කියනවා ටැමිල් ඇල්ෆබෙට් කියලා. නේද? ඕනම ලැන්ග්වේජ් එකක් පටන් ගන්නෙ හෝඩියෙන්. දැන් පුතාලා සිංහල ඉගෙන ගන්න ගියත් පටන් ගත්තේ හෝඩියෙන්. ඒ නිසා මේ වර්ඩ් එක බලන්න ඇල්ෆබෙට්. මේ ඇල්ෆබෙට් කියන එක හැදිලා තියෙන්නේ කොහොමද? ඇල්ෆා කියන අකුරයි බීටා කියන අකුරයි එකතු වෙලා ඇල්ෆා බීටා. ඇල්ෆා බීටා තමයි ඇල්ෆබෙට් කියලා අරන් තියෙන්නේ. මේ ඇල්ෆා කියන්නේ ග්‍රීක හෝඩියේ පළවෙනි අකුර. බීටා කියන්නේ දෙවෙනි අකුරනේ. ග්‍රීක හෝඩියේ. අපි ග්‍රීක් ලැන්ග්වේජ් එක ඉගෙන ගන්න පුතාලා IQ කරනකොට මැත්ස් කරනකොට නේද? ඇල්ෆා බීටා ගැමා සිග්මා ඩෙල්ටා මතකයි නේද? ඒ ටික. එතකොට මේ ඇල්ෆා ප්ලස් බීටා කියන වචන අකුරු දෙක එකතු වෙලා තමයි ඇල්ෆබෙට් කියන එක හැදිලා තියෙන්නේ. ඉංග්‍රීසි ලැන්ග්වේජ් එක හැදිලා තියෙන්නේ ලෝකේ ගොඩක් ලැන්ග්වේජස් එකතු වෙලා. ඒකට හේතුව තමයි ලෝකේ ගොඩක් රටවල් පාලනය කරලා තියෙන ඉංග්‍රීසි ජාතිකයෝ. නේද? එයාලගේ යට තමයි තිබිලා තියෙන්නේ. ඒ නිසා එයාලා ගොඩාක් වචන අරන් තියෙන විවිධ ලැන්ග්වේජස් වලින්. අර මේ බලන්න මේ ඇල්ෆබෙට් කියන එක ඇවිල්ලා තියෙන්නේ පරණම ග්‍රීක හෝඩියෙන් තමයි ඒගොල්ලෝ හදාගෙන තියෙන්නේ ඇල්ෆා ප්ලස් බීටා කියලා අරගෙන තමයි ඇල්ෆබෙට් කියලා හැදිලා තියෙන්නේ. පැහැදිලිනේ? right. පුතේ in the English alphabet, right? ඉංග්‍රීසි හෝඩියේ there are 26 letters. There are 26 letters. How many letters are there පුතේ? There are 26 letters. ඒ කියන්නේ මේ හෝඩිය නැත්නම් ඇල්ෆබෙට් එකේ තියෙනවා අකුරු 26ක්. දැන් already you know this. දැන් ඔයා හිතන්න පුළුවන් sir I know about this thing. This is very simple for me කියලා. Don't think so. Right? Before I started what I told you, you should start this from A to Z. You should start this right from the very beginning. Now this is the beginning. You first should learn about the alphabet of any language that you are going to learn. Right? ඉගෙන ගන්න යන language එකේ alphabet එක තමයි මුලින්ම අපි ඉගෙන ගන්න. In the English alphabet there are 26 letters. Did you get it පුතේ? තේරුණා නේද? ඔයාලා මේක දන්නවා. මම මේක දන්නවා ඔයාලා දන්නවා කියලාත්. Okay? Right. එතකොට මෙන්න මේ අකුරු 26 මට පුළුවන් ලියන්න ක්‍රම දෙකකින්. මේ අකුරු 26 ලියන්න පුළුවන් ක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි මට පුළුවන් මේක ලොකු අකුරු නැත්නම් capital letters වලින් ලියන්න. ඒ කියන්නේ A B C D කියලා මේ විදියට. ඊට පස්සේ මට පුළුවන් ඕනි නම් මේක පොඩි අකුරු වලින් ලියන්න A B C D කියලා මේ විදියට. මේවට අපි කියනවා simple letters කියලා. නැත්නම් small letters කිව්වත් හරි. මේකට කියනවා capital letters කියලා. මේකට කියනවා small letters නැත්නම් simple letters කියලා. Right. දැන් මේව already ඔයා දන්නේ ඒවා පුතේ. Already you know this. ඔයාලා මේක මේ වෙනකොටත් දන්නවා. but මං එතනින් වැඩේ පටන් ගන්නෙ right? එතනින් වැඩේ පටන් ගන්නෙ. okay? හරි. දැන් මට කියන්න ආපහු සරයක් alphabet කියන එක කොහමද හැදිලා තියෙන්නේ? alpha plus beta එකතු වෙලා. alpha කියන්නේ ග්‍රීක හෝඩියේ පළවෙනි අකුර, beta කියන්නේ දෙවෙනි අකුර. alpha beta.
ගැමා සිග්මා ඩෙල්ටා කියලා ඔයාලට මතකයි අර තියෙන අකුරු ටික. ඒ අකුරු ටිකෙන් අකුරු දෙකක් එකතු වෙලා තමයි මේක හැදිලා තියෙන්නේ. එතකොට පුතේ in the English language there are 26 letters. These 26 letters can be written as capital letters as simple letters, right? Capital letters are called big letters or block letters, and the simple letters are called small letters or simple letters, right? Small letters or simple letters, right? එතකොට 26ක් තියෙනවා. ඒක ලියන්න පුළුවන් කොටස් දෙකක් තියෙනවා. පැහැදිලිද? හරි. මම පුතාලට කියනවා පොඩ්ඩි දෙයක් මට කරලා දෙන්න කියලා. මට මෙන්න මේ හෝඩිය පොඩ්ඩක් ලියන්නකෝ ආගේ ටියුට් එක අරගෙන. right. ටියුට් එක අතර ගන්න ෆස්ට් ටියුට් එක. පොඩි දෙයක් මම කියන විදිහට පුතාලා කරන්නකෝ. මා විශ්වාස කරන්නකෝ ඉස්සෙල්ලම. වැඩේ මං කියන තැනින් වැඩේ පටන් ගන්න. right. ඒතර වට වරදින්නේ නැහැ. okay? right. ලියන්න chart number 1 කියන එක English alphabet. English alphabet. දැන් එතන දීලා තියෙනවා පොඩි නෝට් එකක්. There are blank letters in the English alphabet කියලා. දැන් එතන ලියන්න අකුරු කීයක් තියෙනවා කියලාද පුතේ? 26ක් තියෙනවා කියලා. There are 26 letters කියලා ලියන්න. නිකම් මෙහෙම ඉලක්කමෙන් ලියන්න කමක් නැහැ. 26 කියලා words වලින් ලියුවත් කමක් නැහැ. right. දැන් පුතාලා මට මෙන්න මේ ලොකු අකුරු වලින් දැන් ඔයාලා ලොකු ළමයි අයියෝ සර් අපි ඔය හෝඩිය දන්නවා කියලා එහෙම හිතන්න එපා. right? language එකක් ඉගෙන ගන්නකොට you must be so simple, right? and also you must have a good discipline guys. ඔයාලට හොඳ discipline එකක් තියෙන්න ඕන. දැන් ඔයාලට මතකද පොඩි කාලේ අපි අයන්න ලිව්වේ කොහොමද? ඔහොම අයගෙන ඔහොම ලිව්වනේ මතකද? ඊට පස්සේ ටීචර් අපිට කියනවා මේක උඩ ආපහු ලියන්න කියලා. මතකද? ආපහු අපි ලියනවා. ආපහු ලියනවා. ආපහු ලියනවා. දැන් අපි එදා ටීචර්ට කිව්වද අයියෝ ටීචර් ආපහු ලිව්වත් අයන්නමනේ ආයි ලියන්නේ ඇයි? අයන්න නැතුව ඊළඟ වචනට යන් කියලා කෑ ගැහුවා දකුරට යන් කියලා නෑ නේද? අපි මේක ලිව්වා. ඊට පස්සේ ටීචර් වාට මතකද අපිට මේ පිටුවක් පිරෙන්න අයන්න ලියනවා. පිටු දෙකක් පිරෙන්න අයන්න ලියනවා. මතකද? එහෙම තමයි අපි ඉගෙන ගත්තේ මුලින්. මේ ඉංග්‍රීසි නෙමේ සිංහල භාෂාව. ඒ නිසා මම කියන විදිහට පුතාලා කරන්න මේක සරලයි කියලා හිතන්න එපා. ස්ටාර්ට් එක හරි වැදගත්. ඔයාලා මේක ලියන්න මම කියන විදිහට capital letters වලින් මට මේ හෝඩිය ලියන්නකෝ. එක්කෙනෙක් හරි ඉන්න පුළුවන් මේක මතක නැතුව වරදින අය. definitely ඉන්නවා ඈ. හරි ලියාගෙන යන්න බබා ඔයා. Are you done පුතේ? right මේ අහන්න පුතා. දැන් අපි ඉංග්‍රීසි කතා කරනවා කියලා මහා ලොකු දෙයක් නෑ. දැන් පුතාගෙන් මං ඇහුවා නේද ප්‍රශ්නයක්. මොකද මං ඇහුවේ? මං ඇහුවා
are you done කියලා. මොකක්ද යහන්නේ? are you done කියන්නේ ඔයා දීපු වැඩේ කරලා ඉවරයිද කියලා. right? දැන් කවුරු හරි කෙනෙක් කනවා. එතකොට එයා නිකන් ඔයාට පේනවා කාලේ ඉවරයි වගේ. හැබැයි ඔයාට ප්ලේට් එක ගන්න හිතෙන්නේ නැහැ. මොකද තාම කාලේ ඉවරද දන්නේ නැහැ. ඔයා යාගෙන් අහනවා excuse me sir are you done කියලා. එතන මොකක්ද අහන්නේ? excuse me sir කාලේ ඉවරද? shall I take the plate away? මොකක්ද අහන්නේ? shall I take the plate away කියන්නේ මම මේක ගන්නද? take away අරන් යනවා. take away අර කඩේට ගිහිල්ලා අපි කෑම ගෙදර ගේන take away මම මේ ප්ලේට් එක අයින් කරන්නද සර්? shall I take the plate away? ඉංග්‍රීසි කතා කරනවා කියන්නේ මහා ලොකු දෙයක් නෙමෙයි. ඉංග්‍රීසි කතා කරන සිම්ප්ලි පටන් ගන්න. දැන් ඔතනින්ම ඔයාලට ස්ටාර්ට් කරන්න පුළුවන් චූටි දෙයක් ඒක. ගොඩාක් චූටි දේවල් එකතු වෙලා තමයි ලොකු දේවල් හැදෙන්නේ. ඒ නිසා පොඩි දෙයින් අල්ලගෙන හෙමින් ඩෙවලොප් කරන්න. දවසකට ඒ වගේ යෙදුම් මං කියලා දෙනවා සාමාන්‍ය 20ක් 25ක් විතර. ඒ ටික අල්ලගත්තත් ඇති මේ කෝස් එකේදී වාට. අයිසර එකක් බලමු. දැන් ඔයා කන කෙනාගේ ප්ලේට් එක දැන් කාලේ ඉවරයි වගේ පේනවා. right? වාට නිකන් පේනවා. එයා ඉවරයි වගේ. ඒකට අහනවා කාලේ ඉවරද සර්? are you done? shall I take the plate away? මම ප්ලේට් එක පොඩක් ගන්නද සර්? නැත්නම් are you done? are you done? දැන් ඔක තව ක්‍රමයකට නිකන් grammatically අහන්න පුළුවන්. Have you finished? කියලා. right? have you finished? have you finished කියන්නේත් ඒකම තමයි. finished ඉවරද කියන එක. but ඒකට දැන් grammatically grammar, right? You should not try to speak the language grammarly. You should need grammar, but you should speak practically. When you are speaking in practical English, most of the English speaking people, they use practical English. That means they are not considering about complex grammar points, complex grammar contexts, or complex grammar points, right? They just use the language. ඒගොල්ලෝ නිකන් simply use කරනවා විතරයි. එනිසා ඒගොල්ලෝ අහන්නේ have you finished කියලා. ඒගොල්ලෝ අහන්නේ are you done? are you done? දැන් ඔක English movie එක are you කියලා අහන්නෙත් නැහැ. ඒක නියම practical English වලදී යාලා කතා කරද්දී අහන්නේ hey you done? right? hey you done? you done means are you done? right? you done කියන්නේ are you done කියන එක the same thing. දැන් අපි බයයි you done කියලා අහන්නයි කියන්නකො අපිට පුරුදු වෙලා තියෙන්නේ ප්‍රශ්නයක් අහනකොට are you කියලා දාන්න. are you done? right? කියලා එහෙම තමයි අපි අහන්නේ grammatically. English කතා කරන්න grammar ඕනි. කතා කරන්න grammar ඕනි නැත්තම් පුතා කියන එක වැරදි. හැබැයි grammarම කතා කරන්න එපා. මං කියන එක තේරුණා නේද? එතකොට ඇත්තටම කිව්වොත් දැන් පුතාලගේ ලැන්ග්වේජ් එක ඇතුලේ ගොඩක් අයට ඔයාලට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. හැබැයි ඔයා කතා කරන්නේ ප්‍රොෆෙෂනල් ඉංග්‍රීසි නෙමෙයි grammar English. තේරුණාද මං කියන දේ? දැන් මේක ඔයා බයයි අහන්න. you done? movie එක බලන්න you done කියලා අහන්න. ඒතකොට ඔයා question එක අහන්නේ යාගෙන්. you done කියන්නේ are you done කියන එකම තමයි. ඒ වාට ඒ වුණාට තාම මේක use කරන්න බයයි. ඔයාගේ බය මන් ටික ටික නැති කරලා දෙනවා. ඒ නිසා බය නැතුව ව්‍යාකරණය ඉගෙන ගන්න ඒක කඩලා practically use කරන හැටිත් ඉගෙන ගන්න. okay? right. are you done? yeah. okay. තව උදාහරණයක් බලන්න. දැන් ඔයා දෙනවා homework එකක් කරන්න කියලා. right? අපි හිතමු ස්කූල් එකේ හරි නැත්නම් ඔයා යාළුවෙකුට හරි ඔයාගේ ස්ටුඩන්ට් කෙනෙකුට හරි. ඒතර අහනවා මේ කරලා ඉවරද ඔයා එක? right? you finished? have you finished? ඔහොමනේ අපි අහන්නේ. grammatically එහෙමයි. grammarly. But you can ask, are you done? Right? You done the homework? Yeah? You done the homework? So, are you done කියන එකේ are you කියලා ඕනේ. You done කියලා ඇහුවත් that's enough. එනිසා කෑම කාලේ ඉවරද? දීපු වැඩේ කරලා ඉවරද? එහෙම කියලා අහන්න පුළුවන්. ඔයාට මතකද සමහර වෙලාවට ඔයා මේල් එකක් එහෙම දැම්මහම නැත්තම් මොකක් හරි ඔයාට නෝටිස් එකක් ආපුවාම නැත්තම් මොකක් හරි එකක් ඔයාට කරන්න කියලා කවුරු හරි කිව්වහම ඔයා දානව නේද මැසේජ් එකක් එක කරලා ඉවරනහම done කියලා.
That means what? I am done. It is done කියන එක තමයි ඒ කියන්නේ. පැහැදිලිනේ? I am done. ඒ කියන්නේ මම එක කරලා ඉවරයි. It is done. එතකොට පුතා it is කියලා දාන්න නැතුව done කියලා බය නැතුව use කරනවා. ඒ ඔයා දාන්නේ කොහේ හරි දැකලා. නේ? හරියට grammar දැනගෙන නෙමෙයිනේ. එතන තියෙන grammar එකක් කෝ කියන්නකො grammar නෑ නේද? හැබැයි ඔයා කියනවා yeah done. ඔයා message එකක් දානවා done කියලා. ඒක තමයි තියෙන්නේ. පැහැදිලිද? ඒකයි මම කියන්නේ grammarly කතා කරන්න එපා. grammar ඕනි කතා කරන්න. but practical English කතා කරන්න try කරන්න ඕනේ. Okay? හරි. Are you done guys? Yeah, just a minute. Right, පුතේ. Okay. Yes. If you done කියලා අහන්න පුළුවන්ද sir? If you done. Yeah, you done කියලා. Yes, අහන්න පුළුවන්. Have you done කියන්නේ ඒකමද sir කියලා අහන. Yes, have you done කියන්නත් පුළුවන්. Right. පුතේ, you have a special news guys. පොඩි news එකක් තියෙනවා. මේ වෙලාවේ මේ වහින නිසා පුතේ පොඩක් signal drop එකක් තියෙනවා. උතර පුතාට මම කියන එක සැරයකදී හොඳට ඇහෙනවා. ආපහු ඇහෙන්නේ නැතුව යනවා. එහෙම පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඒක චුටක් ටික වෙලාවක් ගියපුවම හරියයි. පුතා ඔහොම continuously වැඩේ කරගෙන යන්න. පුතාට හරියට මෙහුන්නේ නැතුනොත් රෙකෝඩින් එකෙන් හරි ඔයාලට පස්සේ ඒක අහන්න පුළුවන්. ලයිව් දැන් ඇහෙන්නේ නැත්තම්. පැහැදිලිනේ? රෙකෝඩින් එකේ රෙකෝඩ් වෙලා තියෙනවා. ඒ නිසා ඒක ගැන හිතන්න එපා. ඇහුන්නේ නැති කොටසක් තිබ්බොත් ඒක චුට්ටක් රෙකෝඩින් එකෙන් ආපහු බලන්න. Recordings are given at the end of the class. මේක ක්ලාස් එක ඉවරුනහම ඔයාලගේ group එකට මේ රෙකෝඩින් එක දානවා. ඒ නිසා ඔයාලට රෙකෝඩින් එකත් නැවත නැවත බලලා මේක ඉගෙන ගන්න පුළුවන්. Okay? හරි. ඒ නිසා ඒක හිතන්න එපා. මේවා technically වෙන දේවල් ඔයාලා ඒක දන්නවා. ඒ නිසා මේ හැම දෙයක්ම adjust කරගෙන අපි අපේ ගමන යන්න ඕනේ. හරි? Okay guys, are you done? Yeah. Okay, right. අපි ඉස්සරහට යමු. I will explain this thing in English guys, right? What I told you was, this is the word that we just started to learn, alphabet, right? Alpha plus beta, these two words, these two letters actually, alpha is the first letter of the Greek alphabet and beta is the second. So then, combining these two letters, we have made a single word called alphabet. You got it? So alphabet, in the English alphabet, there are 26 letters, Pute. Right? And those 26 letters can be written as capital letters or simple letters. That is what I explained you. And I just asked you to write capital letters, all the 26 letters in the cages. Ar cages ටිකේ මම කිව්වා 26 ලියන්න කියලා. Just a minute, I have two messages, Pute. I just want to read them. Why can't you write English from capital letters? I mean, when you write English, we use capital letters, etc. at the beginning of a word. Why can we write whole letters, the whole word from capital letters? Kelahano. Actually, Pute, that's not practical to write the whole word in capital letters. But sometimes when you are writing something formal, you can write in capital to emphasize that you are writing that in proper English. Now, for example, if you read a certificate, in a certificate, mostly all the words are written in capital letters. The whole word is written in capital letters. But mostly we write the letters somewhat faster, words faster. So we use only the first letter capital and the others are simple, right? That is the nature. I don't know why. I don't know how that has become so frequent, but that is the way, okay? So don't worry about those things, right? Second question is, I haven't anyone to practice speaking English, but often talk with myself. But when I talk with someone in English, my English word doesn't come to my mind. What to do, sir, for that? Or what do I do for that? Your English is good because your writing is, actually you have a good writing skill because you have written this message properly, right? By using proper grammar. But the thing is, Puti, don't worry about the people you're when you're talking with somebody, sometimes you will get stuck whenever you just
can't remember the words and can't remember the proper grammar rule, then you get stuck sometimes. But when you speak to yourself in front of a mirror or somewhere, so you just freely speak to yourself. But whenever you are going to speak with somebody, you always think that you are talking with someone. That's the first thing, right? And the worst thing, narakama de saha first thing. වා හිතනවා මෙතන එක්කෙනෙක් ඉන්නවා කියලා. Right? But if you are trying to speak freely, if you are trying to speak effortlessly, right, without thinking that there's someone in front of you, so you'll be able to speak. Right? And the other thing, Pute, now these are misconceptions. May are misconceptions. May ඇවිල්ලා හරියට නිකන් license තියෙනවා මට drive කරන්න බෑ. drive කරන්න පුළුවන් මට reverse කරන්න බෑ. reverse කරන්න පුළුවන් ගොඩාක් ලොකු කන්දක යන්න බෑ. කන්දේ යන්න පුළුවන් පල්ලෙහාට බස්සන්න බෑ වාහනේ. එහෙම කියනවා නේද කට්ටිය? අන්න එහෙම එකක් ඕක. ඒ නිසා language එක හරියට ඉගෙන ගත්තට පස්සේ after you learn the language properly, guys, you must be able to use it at any place with anyone. Right? Whether you speak with a small kid or with the president of America, it doesn't matter. Right? You should have that confidence to speak with anyone. You have to build up in your side, inside you. ඔයාගේ side එකේ නැත්නම් ඔයාගේ ඇතුළේ එක හදා ගන්න ඕනේ. ඒ නිසා පුතාලගේ stage play එක නැති කළා ටික ටික ඉංග්‍රීසි කතා කරන මට්ටමට අපි ගමු. right? ඔයා බය වෙන්න එපා. අපි ඒක කරගෙන යමු. දවසින් දවස පියවරෙන් පියවර අපි ඒක කරමු. පුතාලා බය නැතුව වැඩ කරන්න. Right. Okay. Let's go. I used to talk in English usually, but I do get stuck sometimes. What should I do, sir? Any attempts? කියලා කියනවා. Yeah. Yeah, that is one of the problems that you have. One of the most common issues. Neither. Okay, Villa. ගොඩක් අයට තියෙන common issue එකක්. I have to leave because I want to go. Okay, Pute. Okay. Yeah. Okay, Baba. Yes, get stuck කියන එක. ඒකත් අර වගේ තමයි. Now, when you are getting stuck, Pute, or when you are going to speak, if you are getting stuck, that means that your language is not properly installed inside your mind. Right? So when the time comes, you cannot recall the things that you have learned and you have put inside your mind. Because your mind does not give you the proper word and the proper grammar rule and proper way of speaking to other people. That is why you say, I get stuck කියලා. Right? එතකොට එහෙම එකක් නෑ. That's why I'm always telling you, when you store something inside your brain, guys, you have to store them properly so that you can take them out later on when the time comes. කෙනෙක් තේරෙනවද කතා කරන වැඩිද ඉංග්‍රීසි නෑ නේද? එහෙම හිතන්න එපා. first day second day කියලා එකක් නෑ. English. හරි? ඒ නිසා දැන් මම පැහැදිලි කරන එක තේරෙනවද මම මේ message එක එවපු එක්කනට කියන්නේ අනිත් අය ඒක තේරෙන්නේ නැත්නම් අල්ලලා දාන්න. ඒ නිසා මේ කතා කරනකොට එන්නේ නැහැ කියන අපි properly එක store කරලා නැහැ කියන එක. ඒ නිසා අපි හදමු එක. ටික ටික හදා ගන්න පුළුවන්. මම කියන විදිහට patterns ටික අල්ල ගන්න. මම කියන විදිහට words ටික අල්ල ගන්න. මම කියන විදිහට idioms ටික අල්ල ගන්න. මම කියන විදිහට spoken phrases ටික අල්ල ගන්න. ඔයාලට පුළුවන් වෙනවා. Definitely මම විශ්වාස කරනවා ඔයාලට මේක පුළුවන් වෙනවාමයි. Okay, let's go. Now this is what we described. Okay, මෙන්න මේක තමයි අපි විස්තර කරේ. Now I'm going to clean the board. Okay, guys, right. දැන් මම මෙතනින් ඉස්සරහට යනවා පුතේ board එක මකනවා. Right. Okay, guys. Now I told you that there are 26 letters in the English alphabet, right? There are 26 letters. 26 letters. Pute, these 26 letters can be divided into two, guys. These 26 letters can be divided. What do you mean by divided? මොකද divided කියන්නේ බබා? Divided කියන්නේ බෙදනවා. Into 2 කියන්නේ දෙකට. හරි? Into 2 කියන්නේ දෙකට බෙදන්න පුළුවන්. Into 2. ඒ කියන්නේ මේ අකුරු 26 මේ 26 letters can be divided. මේක divide කරන්න පුළුවන්. දෙකට බෙදන්න පුළුවන්. එක පැත්තකට අපි කියනවා consonants කියලා. Consonants. අනිත් පැත්තට අපි කියනවා මොනවා කියලාද පුතේ? Vowels කියලා. Consonants and vowels. Right? එක පැත්තකට කියනවා consonants කියලා. අනිත් පැත්තට කියනවා vowels කියලා. Now once again පුතේ, we just learned about the English alphabet. I told you that there are 26 letters in the English alphabet, and now we are going to divide them into two as consonants and vowels, right?
what are the consonants and what are the vowels? These are the basic language rules. You have already learned these things several times when you went to English classes, right? So anyway, guys, start right from the very beginning, as I told you earlier, before I start the class. So we are just going to teach you from A to Z. Now, these are the things that you should learn at the A stage. Okay, right. Now, guys, consonants and vowels. What are the vowels? A, E, I, O, U. Already you may have heard this several times, Pute. Neither. So B, right? C, D, F, G, blah, blah, blah. These are called what? These are called consonants. You got it, Pute? So consonants and vowels. Consonants B, C, D, F, G, blah, blah, blah. Vowels A, E, I, O, U. You got it? So these two letters, these two kinds of letters, මේ වර්ග දෙක. ඒ කියන්නේ consonants plus vowels. මේ දෙකම එකතු වෙලා තමයි මොනවද හැදෙන්නේ? වචන හැදෙන්නේ. වචන හැදෙන්නේ. වචන හැදෙන්නේ. වචන හැදෙන්නේ. Right? Yeah. Okay, Pute. So thank you so much for the compliment, right, guys? That's the people who have sent me the messages saying that you understand easily. Actually, I'm not teaching you guys. These are the basic things, right? The complex things must be taught very simply like this. I do not have simple lessons and complex lessons. All the lessons are like this because I explain all the things very simply so that you can understand. Anyone can understand. That's why I'm telling you that whether you know the language or not, it doesn't matter. Maybe you are an English teacher, or maybe you are somebody who speaks English nicely, or maybe you are somebody who does not know anything about the language, right? You are not good at English. You are not, you are totally fed up with this language, but it doesn't matter. If you just keep on listening to my teaching day by day, automatically the language will come to you guys. Okay, right, now let's come to this thing. So consonants and vowels, the English letters can be divided into two as consonants and vowels, right? These are the consonant letters and these are the vowel letters. And I must tell you something, guys. When you want to make a word, you need these consonants and vowels. You put consonants and vowels together and you get another word. You got it, පුතේ? තේරුණා නේද කියන දේ? වේගය වැඩිද නෑ නේද? හරි. Okay. So right. අපි පොඩ මේක ලියාගමු බබා. ලියන්න පල්ලෙහෙන් මේ ගැලීම් සටහනට යන්න පුතේ. ගැලීම් සටහනට ඉංග්‍රීසි වලින් කියන්නේ flow chart කියලා, right? මොකද? Flow chart එක ලියාගන්න පැත්තකින් flow chart. Flow chart. Right. මේ flow chart එකේ මේ පැත්තට දාන්න පුතේ consonants කියලා. Right? Can you hear me, පුතේ?
yes මෙතන this the alphabet කියලා එන්න ඕනේ right the alphabet can be divided into two දෙයා කියන එක the කියලා එන්න ඕනේ එතන THE පුතේ ආර්ය අයින් කරලා දාන්නකො the කියන එක the කියලානේ අපි ශබ්ද කරන්නේ alphabet කියන්නේ ඒ අකුරෙන් පටන් ගන්න නිසා එතෙන්දී අපි ශබ්ද කරන්නේ the කියලා the කියන එක right the alphabet can be divided into two දැන් alphabet කියන එකේ කොටස් දෙකයි මේ පැත්තේ consonants අර පැත්තේ vowels කියලා ලියයි හරි දැන් ඊළඟ එකේ තියෙනවා නෝට් එකේ මෙන්න මෙහෙම we can pronounce කියලා pronounce හොඳට බලන්න මේ වචනේ pronounce nouns NOUNCE නේද හරියට බලන්න ස්පෙලිං පොඩක් pronounce මොකද්ද pronounce කරනවා කියන්නේ පුතේ මොකද්ද pronounce කරනවා කියන්නේ pronounce කරනවා කියන්නේ මොකද්ද pronounce වචනයක් ශබ්ද කරනවා කියන එක නේද? එතන බලන්න පොඩක් ස්පෙලිං එතන හදාගන්න පුතේ pronounce කියනකොට කොහොමද ස්පෙලිං ඇවිත් තියෙන්නේ? P R O N O U N C E නේ pronounce nouns නා නෙමෙයි no N O වෙන්න ඕනේ. We can pronounce words without කියලා තමයි තියෙන්නේ. එතන චුට්ටක් කොහොම ඉන්නේ? එතන පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මොකද? ඒ කියපු එක නෙමෙයි මට ලියන්න ඕනේ. දැන් මම වාට කීවා මේ consonants and vowels කියන දෙන්නම එකතු වෙලා තමයි වචන ශබ්ද කරන්නේ. ඇත්තටම කිව්වොත් වචන ශබ්ද කරන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ ස්වර අකුරු නිසා. ඒ නිසා මම මෙතන can කියලා ලිව්වට මට ඇත්තටම මෙතන ලියන්න ඕනේ වා මෙහෙම කපලා ඔයා ඒක කරන්න මේක හිතලමයි ලියලා තියෙන්නේ මෙහෙම කපලා ලියන්න ඕනේ can't කියලා. ඒ කියන්නේ බෑ කියලා cannot කියන එක ඔයි කියන්නේ. වරහන් දාන්න එපා can't කියලා ලියන්න. ඒ කියන්නේ අපි ලියන්න ඕනි we can't pronounce words without vowels කියලයි. We can't pronounce words without vowels. එහෙනම් මතක තියාගන්න vowels නැතුව ස්වර අකුරු නැතුව වචන ශබ්ද කරන්න බෑ. හරි. දැන් පුතා චූට්ටක් මේ මම කියන එක බලන්න පොඩ්ඩක් මෙහෙම වචන ශබ්ද කරන්න බැරි කියන එක ඇත්තද කියලා අපි පොඩ්ඩක් බලමු. මෙතන මම ලිව්වොත් පුතාට පේනව නේද? yes. මේ බලන්න. ඔන්න මම ලියනවා පුතේ mother කියන වචනේ. හරිද? මම ලියනවා mother කියන වචනේ M O T H E R. දැන් ඔයාලා බලන්න මේ mother කියන වචනේ මෙන්න මේ O එකයි මේ E කියන එකයි මම අයින් කරොත් ඒ කියන්නේ ස්වර අකුරු දෙක අයින් කරොත් මෙන්න මේ වචන වලට තියෙන හල් තේරුම් ඒ කියන්නේ අල් අකුරුනේ තියෙන සිංහලෙන් අපි දන්නවනේ. ඒතර බලන්න මේක ශබ්ද කරන්න ගියාම ශබ්ද කරන්න පුළුවන්ද? M කියන්නේ අල් මයන්ඩ. T කියන්නේ අල් තයන්නටත් පුළුවන් අල් ටයන්නටත් පුළුවන්. H කියන්නේ අල් හයන්න R කියන්නේ අල් රයන්න. දැන් මේක ශබ්ද කරන්න බලන්න. කියන්න බලන්න. අමාරුයි නේද? අතර අතර ඔය ශබ්ද කරන්න අමාරුයි. ඒ කියන්නේ මොකද්ද? ස්වරාකුරු නැති වෙච්ච ගමම්ම වචන ශබ්ද කරන්න බෑ. ඒ කියන්නේ you can't pronounce the words without vowels. පැහැදිලිද මං කියන දේ? You can't pronounce the words without vowels, right? හරි. දැන් මම මේක ක්ලීන් කරනවා. Now here we learned that there are 26 letters in the English alphabet and those 26 letters can be divided into two as consonants and vowels. And I told you that no word in English can be pronounced without vowels. Kela. You should have a vowel inside your word to pronounce it. You got it, Baba? Right. Okay. හරි නේද? මේක ලියලා ඉවරයිනේ පුතාලා consonants කියලා ලියාගත්තා නේ right. හරි දැන් අපි බලමු එතනින් එහාට පොඩ්ඩි වෙනස් දෙයක් මම ඔයාලට කියලා දෙන්න යනවා. දැන් English language එකේ තියෙන හැම වචනයකම vowels තියෙනවද sir? ඔය කොහොමද ප්‍රශ්නයක්? දැන් මේ y කියන වචනේ, buy කියන වචනය, fly කියන වචනේ, try කියන වචනය.
dry කියන වචනය හොඳට බලන්න spy කියන වචනය stay කියන වචනය right sky කියන වචනය මේ වචන ටික දැනට ගම්මුකෝ අපි මේ වචන බලන්න මේ එකකවත් පුතේ ස්වරාකුරු නෑනේ W H Y B Y F L Y T R Y D R Y S P Y S T Y S K Y දැන් මේ කිසිම එකක හොඳටම බලන්න ස්වරාක්ෂර තියෙනවද? තියෙනවද? no නැහැ. නෑ නේද? නේද? නෑ. ඒ කියන්නේ නෑ කියන්නේ මොකද්ද? මේක ඇතුලේ කොතනකවත් ස්වරාකුරු නෑ. මේකේ තියෙන්නේ consonants විතරයි. හැබැයි මේකේ තියෙනවා පොදු එක අකුරක්. මෙන්න මේ අකුර. මෙන්න මේ අකුරට අපි ඉංග්‍රීසි වලින් කියනවා semi-vowel කියලා. අඩස්වරය කියලා. semi-vowel. එතකොට මේ වචනේ vowel එකක් නෑ හැබැයි semi-vowel එකක් තියෙනවා. මෙන්න මේ semi-vowel එක නිසා තමයි මේක ශබ්ද කරන්න පුළුවන් වෙලා තියෙන්නේ. බලමු ඔව්ද කියලා. කියන්න බලන්න why buy fly try dry spy stay sky මේක ඇතුලේ වාට ඇහෙන්නේ නැතුණා නම් හඩක් තියෙනවා පුතේ I කියලා. I එක සමානයි y කියලා මං කිව්වේ නෑ. මම එහෙම කිව්වේ නෑ. මම කියන්නේ මේක ඇතුලේ තියෙනවා I කියන හඬ. ඒ හඬ නිසා තමයි මේව ශබ්ද කරන්න පුළුවන් වෙලා තියෙන්නේ. එහෙනම් ඒකත් පොඩි චූටි පොයින්ට් එකක්. එතකොට ඔයාලා තේරුම් ගන්න ඕනි no word in English can be pronounced without vowels but there are words uh, which we come across with semi-vowel. Even though there are no vowels inside, there is a semi-vowel at the end, that is the letter Y. Examples Y, buy, fly, try, dry, spy, stay, and sky. All these words are ending with the same letter Y. This Y is called a semi-vowel. This is the only semi-vowel that we have in English. Semi කියන්නේ අර්ධයි. මේක function වෙනවා consonant එකක් විදියටත් මේක function වෙනවා vowel එකක් විදියටත්. ඒ නිසා මේක අර්ධයි නැත්නම් අඩයි. ඒ නිසා අපි ඒකට කියනවා අර්ධ ස්වරය නැත්නම් semi-vowel එක කියලා. Okay? Right? එහෙනම් මේක මතක තියාගන්න. ඔන්න මෙතන පල්ලෙහා note එකක් තියෙනවා. Semi-vowel is Y කියලා. Semi-vowel is Y කියලා. දැන් ඔහොම චූටා පල්ලෙහාට යන්න පුතේ ගිහිල්ලා write at least 6 words ending in Y කියලා activity එකක් තියෙනවා පේනවද පුතාට? Right. අන්න එතන මේ වචන ටික ලියා ගන්නටක් ගාලා. I don't have that paper, sir. කොහොමද ගන්න එක? Baba, when you just go through the link, you have the tutorial link. බලන්න ඔයාගේ group එකට ගිහිල්ලා tutorial link එකක් දාලා තියෙනවා. ඒ link එක click කරපුවාම ඔයාට පුළුවන් tut එක download කරගන්න බබා. හරි. දැන් පුතාලා මට මම මේ ලියපෙකට අමතරව වචන 4ක් ලියන්නකො බලන්න කොහොම හරි ඔතන try එකක් දෙන්න වචන 4ක් හිතලා ලියන්න y වලින් අවසාන වෙන. I am fluent in English spoken but not grammar කියලා කියනවා එක පුතෙක්. Yeah, if you are fluent in spoken English, you can easily make your grammar perfect, Pute, right? Follow this course.
හොඳට ග්‍රැමර් ටික අල්ල ගන්න පුළුවන් මේ කෝස් එක මුලින් ඉඳලා කරන්නකෝ. ග්‍රැමර් නම් ඔයාලට ග්‍රැමර් නම් නැත්තේ ඔයා ස්පෝකන් වාගේ ඕකේ නම් ග්‍රැමර් ටික මේකෙන් කරගන්න පුළුවන්. ඔයා බලන්න මුල ඉඳලා මම මේක කරනවා. right? බලන්නකෝ කරන විදිය. පුතා කවදාවත් ඉගෙන ගත්තේ නැති විදිහට මේක ලස්සනට මම කියලා දෙනවා. I like to talk in English, so started to read English books and now I talk in English with myself and I also think lots of things in my mind and in English, but I am not sure about my grammar, sir. What should I do, Kela? Don't worry about the grammar, guys, right? When you are just speaking the language, don't worry about the grammar. Always try. පුතේ play කියන එක ගන්න බෑ පැටියෝ. play ගන්න බෑ, say ගන්න බෑ. එතකොට සරාකුරක් තියෙනවනේ පුතේ. PLA වයි play කියලා එවලා තියෙනවා ළමෙක්. වැරදි නේද? වැරදි නේද? say කියලා තියෙනවා වැරදි නේද? right? ඊළඟට තියෙනවා pay කියලා වැරදි නේද? වැරදි. මේ තුන් දෙනා වැරදි පැටියෝ. කල්පනා කරන්න පොඩ්ඩක්. අපි ගන්න වචනේ ස්වරාකුරු තියෙන්න බෑ. right. මේ අහන්න පුතේ ළමෙක් අහනවා ස්පයි කියන වචන තේරුමයි ස්ටයි කියන වචන තේරුමයි කියන්න කියලා. හරි. පොඩ අහගන්න. මේක ලියා ගන්න පුතේ. පොඩ ලියා ගන්න මේක. ස්පයි කියන එකේ තේරුම ලියන්න. ඔත්තුකාරයා. ඔත්තුකාරයා. ස්ටයි කියන එකේ තේරුම ලියන්න. ස්ටයි කියන්නේ පුතේ අර ඇහි එනවනේද නගණය කියලා එකක්. මෙහෙම නගණයක් කියලා අර ඉදිමෙන්නේ. ඒකටත් කියන්නේ ස්ටයි කියලා. ඌර ලගින කොටුවට කියන්නේ ස්ටයි කියලා. හැබැයි පුතාගේ කාමරේ අපිලි වෙලයි නම් ඔයාගේ කාමරේටත් ඕනනම් ස්ටයි කියලා කියන්න පුළුවන්. පැහැදිලිද? ඒ කියන්නේ අර මං කියන්නේ තේරුණානේ? අපිරිසිදුයි නම් අපිලි වෙලයි නම්. හරි? ස්ටයි. right? දැන් මම බෝඩ් එක මකන්නයි යන්නේ. මේ ටික ලියලා ඉවරයිනේ පුතේ නේද? How do we talk without grammar? Do I understand British or American persons කියලා කියනවා. Do it understand British or American persons? Yeah, Pute, I am not telling you that you should not learn grammar. You should learn grammar to speak in English properly. Otherwise, your English is wrong. But the thing is, you should not depend on grammar 100%, guys, right? Grammar is something that we should learn, but speaking is rather different from learning grammar. Even though you know grammar, some people cannot speak because speaking is something that you should master, that you should practice really. Okay, when you keep on practicing the things, how to speak, how to pronounce, how to express the ideas, then only you will be able to speak, Pute. Even though you know 100% grammar, sometimes you can't speak and you say that you are when the time comes you are getting stuck. That's the reason behind that. Okay, right, now let's go there. right, මේ මොනවද මම දෙන්න වචන ඔයාලට මම ලියන්න කිව්ව වචන වලට මෙන්න මම උදාහරණ කීපයක් එනවා. shy කියන වචන බලන්න පුතේ. ආන්න තව කියන්නද බලන්න ලියපු අය කියන්න බලන්න. my ගන්න පුළුවන්. තව fry ගන්න පුළුවන්. try ගන්න පුළුවන්. cry ගන්න පුළුවන්. ඔය තියෙන වචන ගොඩාක් තියෙනවා අපිට පේන්නේ නැතුණාට නේද? මිත් ගන්න පුළුවන්. මිත්‍යාව මිත් ගන්න පුළුවන්. මිත් කියන්නේ මිත්‍යාවට. ඔය වගේව ගන්න පුළුවන්. shy, my, fry, cry, right? yes. ඔව් පුතේ. shy ගන්න පුළුවන්. shy කියන්නේ මොකක්ද? shy කියන එකේ තේරුම් දෙකක් තියෙනවා බබා. දැන් බලන්න shy කියන වචනේ තේරුම දන්නේ නැහැ කියලා පුතා දැන් මෙතන ඉන්න සමහර අය හිතයි මෙතන ඉන්න අය දන්නේ නැද සර් shy කියන එක ඒක අපි හැමෝම දන්න එකක් නේ කියලා. ඒ පුතා දැනගත්තට එහෙම දන්නේ නැති ළමයිතුත් ඉන්නවා පුතේ. හැම ළමයෙක්ම එක හා සමාන දැනුමක නෑ බබා. ඒකනේ මං හිමින් කියලා දෙන්නේ. හරිද? ඒක ප්‍රශ්නයක් නෑ. මම නම් කියන්නේ දන්නේ නැති ළමයි තමයි පුළුවන් තරම් එන්න ඕනි ක්ලාස් එකට. ඇයි කියන්නකෝ? මම උගන්වන්නේ දන්නේ නැති අයටනේ. නේද? දන්න අයටත් ඒකේ යමක් තියෙනවා. බට් නොදන්න අය තමයි ඇවිල්ලා ඉගෙන ගන්න ඕනේ. මේ අහන්න shy කියන එකට තේරුම් දෙකක් තියෙනවා පුතේ. shy කියන එකට there are two meanings. එකක් තමයි ලැජ්ජයි කියන එක. හරි? shy කියනවා ලැජ්ජයි කියන එක. ඊළඟට shy කියන එකට තව තේරුමක් තියෙනවා.
දැන් කවුරු කිව්වොත් I feel shy කියලා මට ලැජ්ජයි කියලා ඉංග්‍රීසි වලින් කියනවා. I am shy කියන්නේ මම ලැජ්ජයි. She shy කියන්නේ ඇය ලැජ්ජයි කියන එක. හැබැයි තව තේරුමක් තියෙනවා. අපි විභාගයක් කරනකොට අපි කියනවා නේද? පළවෙනි වතාවට කරනවා. එක්සෑම් එක ෆස්ට් shy කරනවා. A level කරන්න පුළුවන් third shy දක්වා නේද? fourth shy, fifth shy කියලා කරන්න පුළුවන්. but campus යන්න බෑ. ඒතර ඔයාලට කරන්න පුළුවන් first shy, second shy, third shy. එතකොට ඔයා ඒකතන යූස් කරන වචන තියෙනවා. shy කියලා. first shy කියන්නේ පළවෙනි ලැජ්ජාව, දෙවෙනි ලැජ්ජාව, තුන්වෙනි ලැජ්ජාව නෙමෙයිනේ. ඒ ප්‍රතිඵල එනකොට නේද? ඒ නිසා shy නෙමෙයි. එතන කියන්නේ ලැජ්ජාව කියන එක නෙමෙයි වාරය කියන එක. right? first shy, second shy, third shy කියලා. පැහැදිලිද? බලන්න එකම word එක ඒකයි මම කියන වචන ඉගෙන ගන්නකොටත් ඒ පරාසය ඔක්කොම ටික අල්ල ගන්න වටේම තියෙන. ඒ word එකට similar meanings තියෙනවා නම් ඒව අල්ල ගන්න ඕනේ. right? okay. shy කියන එක පුතේ ලැජ්ජයි කියලා අපි සාමාන්‍යයෙන් පාවිච්චි කරනවා. ඒ වගේම වාරේ නැත්තම් පළවෙනි සැරේ, දෙවෙනි සැරේ, තුන්වෙනි සැරේ කියන මේක පාවිච්චි කරනවා. හොඳයි. හරි. මම හිතනවා පුතාලට මේක හොඳට පැහැදිලි කියලා. සමහරට this may be the first time that you learned about this semi-vowel baba. හරි. සමහරට මේ semi-vowel කියන වචනේ first time වෙන්න පුළුවන්. එහෙම මෙතන ළමයි දෙන්න තුන් දෙනෙක් හරි ඉන්න පුළුවන්. හරි. අපි නිකමට chat එකට කියමු බලන්න. හරි. first shy ඔව් කියලා. මම මේක first time තමයි sir ඇහුවේ. නැත්නම් මට ඒක එච්චර මට දැනගෙන හිටියේ නෑ කියන එක ළමෙක් හරි ඉන්නවා මට මැසේජ් එකක් දාලා තියන්න. ඔව් sir කියලා මට ඒක එච්චර දන්නේ නෑ කියලා. හේ පුළුවන්ද? yes පුළුවන් පුතේ. yes so ඉතින් yes කියලා ගොඩක් අය වෙනවා. ඔව් sir මට ඒක පළවෙනි සැරේට මේ දැන් තමයි තේරුනේ කියලා. I heard the first time sir. okay thank you baba. ගොඩක් අය වෙලා තියෙනවා right? හරි ඕකේ. දැන් මගේ ක්‍රමය මේකයි බබා. මම හැමතිස්සෙම ඔයාලට උගන්වන්නේ බොහොම සිම්ප්ලි. හරි? බොහොම හේමින් කලබලයක් නෑ මට. හෙන්නම හේමින් කරන්නේ. සමහර වෙලාවට ඔයාලට පොඩ්ඩක් ඉතින් බෝරින් වෙන්නත් පුළුවන්. හැබැයි ඒක එහෙමත් නෑ. ටික කාලයක් මට හුරු වුණාම ඔයා මම උගන්වන සිස්ටම් එකට හුරු වෙනවා. මම ටිකක් හෙමින් තමයි කියලා දෙන්නේ. ටික වෙලාවක් ගන්නවා. හෙමින් කියපු දේ ආයි කියනවා. ඒ හැටි. ඒක ගණන් ගන්න එපා. ඕකේ? right. now පුතේ yeah okay so guys දැන් අපි ඔන්න ටිකක් පළවෙනි කොටසක් ඉවර කරා. ඒ කියන්නේ නිකන් එක පොයින්ට් එකක් ඉවරයි මගේ ඔළුවේ තිබ්බ. හරි? දැන් මම ග්‍රැමර් වලට සාමාන්‍යයෙන් පොයින්ට් 100යි 110ක් යනකොට ඔක්කොම ඉවරයි. ග්‍රැමර් පොයින්ට්ස් ග්‍රැමර් chart කියලා මම කියන්නේ ඒවට. ඒක 110ක් විතරනේ ඔක්කොම ටික ඉවර කරනවා. හරිද? මේකෙත් දාලා තියෙනවා 10ක් විතර මම. 110ක් විතර වගේ වෙනකොට සියල්ල ඉවරයි. ඒ නිසා දැන් මම එක පොයින්ට් එකක් ඔයාලට පැහැදිලි කරා. මම හිතනවා දැන් ඕනම ළමයෙක් ලැන්ග්වේජ් එක ආසාවෙන් ඉගෙන ගන්න ආපු ළමයෙකුට ඔන්න මුල් දවසේ පොඩි නිකන් පොඩි බේස්මන්ට් එකක් ආවා. මෙහෙම එකක් තියෙනවා ලැන්ග්වේජ් එකේ. මේවා මම ඕල්රෙඩි දන්නවා සර්. but okay. පොඩ්ඩක් මේක ඉගෙන ගන්නවා දැන් මුලින් ඉඳලා ඔයා. right. okay guys. can you just go through the tutorial? දැන් ටියුට් එකේ චූටක් ආපහු නිකන් බලලා පොඩි අයිඩියා එකක් ගන්න. මම ඉංග්‍රීසි වලින් කියනවා හොඳට අහගෙන ඉන්න. බලන්න මේ ටිකේ ඔයාලට ඉංග්‍රීසි වලින් තේරෙනවද කියලා. okay. now this is what we learned guys. For the first lesson, we learned that we are going to learn English first. And I told you that when you are going to learn a language, you should start that right from the very beginning. That is why we just discussed the alphabet first. The word alphabet has been made with 2 letters of the Greek alphabet, alpha plus beta. Alpha is the first letter and beta is the second letter. Alpha, beta plus alphabet. That is how the word has been made of. So then Pute, in the English language, there are 26 letters. In the English alphabet, there are 26 letters. Those 26 letters can be written as capital letters and simple letters. Okay? And we wrote simple letters there and we just fill in those cages or cages, sticker boxes, sticker fill kara. Then we came up to we came up to consonants and vowels, no? Yeah. So then we divided the alphabet into 2 as consonants and vowels. There are 5 letters which we call vowels: A, E, I, O. You know this. Many times you have learned this. Thousands times sometimes, right? Thousands times. Das ganak, neither. Siya ganak, hundreds times. Right? 100 times you have learned this. Again, siya ganak or make it right? That A, E, I, O, U can vowel scale. Then the rest of the letters B, C, D, G, H, blah, blah, blah. Those letters are called consonants. Now, what I wanted to tell you is, guys, you have to learn about the consonants as well as vowels to make words. Now, when you are writing
Now, if you say student, this is a word, right? Student. Now, in this word, you have consonants, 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 and these are vowels, vowels. You got it? So you should have vowels inside the word to make a word. When you pronounce this word, you can pronounce this because of these two vowels. If you are not having these two vowels, they are in the word, you can never pronounce it. Right? You can try it yourself and see how you can pronounce it. No, you can't. You can never pronounce it. So that is why we say you need vowels and consonants to make words. And sometimes if you want to pronounce the word properly, you should have vowel scale. If you do not have any vowels inside the word, you cannot pronounce it properly. Right? You got it, Pute? Right. Okay. So, eda copy ava. Then we talk about something special, that is the letter Y. Now, even though this is a consonant, this sometimes functions as a vowel. So that's why we say this is a semi-vowel, because sometimes you use this as a consonant and as well as a vowel. This is partly a consonant, partly a vowel. So that is why we say semi-vowel. Okay, semi කියන්නේ භාගයට කියන එක නේද? අපි semi කියන වචනෙන් ගොඩක් ඉගෙන ගන්න අපිට දේවල් තියෙනවා. දැන් semi කියන එක මම පොඩ්ඩක් පුතාලට පැහැදිලි කරොත් semi කියන වචනේ දාලා අපිට පාවිච්චි කරන්න පුළුවන් මෙහෙම. semi කියන්නේ අර්ධ නැත්නම් අඩ කියන එක. දැන් ගොඩාම ජනප්‍රිය වචනයක් තමයි semi final. semi final match එක. ඊළඟට සමහර washing machines එනවා semi automatic නේද? semi automatic අර්ධ ස්වයංක්‍රීය කියලා අපි කියනවා. semi option කියලා වචනයක් තියෙනවා. full option, semi option. ඊළඟට semi naked කියලා වචනයක් පාවිච්චි කරනවා. naked කියන්නේ නිර්වත් කියන එක. naked කියන්නේ bare කියන එක නැත්නම් නිර්වත් කියන එක. එතකොට naked එක semi කිව්වම අඩ නිර්වත් කියලායි එන්නේ. එහෙනම් මතක තියාගන්න naked කියන word එකේ තේරුම නිර්වත් කියන එක, bare කියන එක. ඒතර semi naked කියලා කියන්නේ අඩ නිර්වත් කියන එකයි. ඒතර මේ වචනෙන් අපිට පුළුවන් මේ වගේ semi circle, අඩ කවය, අර්ධ කවය වගේ හදාගන්න. semi final, semi option, semi naked එහෙම කියලා. මේක චුට්ටක් කොහෙන් හරි ලියා ගන්න පුතේ. පොඩි පොතක් හැමදෙස්සම ළඟ තියාගන්න. ඕකේ? මේ වගේ චූටි දේවල් කිව්වහම ඒවා ලියා ගන්න නිකන් ඉන්න එපා. ඕකේ?